බලන්නකෝ මාළුවා ගෙදරට ගියාම අම්මලා මූ අල්ලගන්නේ බණ්ඩක්කේ වගේ දෙපැත්තෙන් මෙහෙම. අල්ලගෙන පිහිය උඩ යවනවා මේ ඉස්සර ඉස්සර. මම ගැලවිලා යන්නේ මේවා. මේවට කියනවා මොනවද කියන්නේ? මේවට කියනවා පැතලි අස්තික. මේ හයි කියුන්නේ ඒක. කොහේ කියන්නේ? පැතලි කංකතාභ හා චක්‍රාකාර කොරළ. ඊට පස්සේ ඉතින් අපි මෙයාට ඕන මොඩිෆිකේෂන් එකක් දාමු. මොඩිෆයි කරලා ගමු. හරි බෆර් ගැහුවා. අරවා මේවා හයි කළා. නිකල් පටියක් දැම්මා. හරි මේ මේ මෙතන තියෙන ඉඳගෙන තමයි මූ සමබරතාව තියාගන්නේ. බැරි වෙලා හරි වරලක් ඩැමේජ් වුණොත් මම යන්නේ. පිටිපස්සේ වරලෙන් තමයි ඌ දිශාව හදාගන්නේ. තේරුණාද? දිශාව ගන්න එක.